නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්ස බුද්ධං සරණං ගච්ඡාමි බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි ဒုတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි ဒုတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි සංඝං සරණං ගච්ඡාමි ဒုတိယံ පි සංඝං සරණං ගච්ඡාමි တတိယම්පි බුද්ධං සරණං ගච්ඡාමි တတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි တတိယම්පි ධම්මං සරණං ගච්ඡාමි တတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි පානාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි පාණාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි මේ වෙලාවේදී අපි සූදානම් වෙන්නේ පුරුදු ලෙස විහාරස්ථානයේ සිදු කරන දහවල් සම්බුද්ධ පූජාව සිදු කිරීමට බුදුහාමුදුරන් වහන්සේගේ දාන පාරමිතා ගුණය මූලික කරගත් අනිකුත් නවආරාදී බුදු ගුණයන් අරමුණු කරගෙන ඒ බුදු ගුණයන් උපහාර වශයෙන් සංකේතාත්මකව බුදුහාමුදුරන්ට දහවල් දානීය පුදනවා කියන සිතුවිලි ඇතිව මේ සූදානම් කරගත් ආහාර වස්තුන් අතිරේක මාංශෝනි දුම් ආදී පූජාවන් සමග පූජා කිරීමට සූදානම්. හැමදාම සිදු කරන දාන පූජා වුණත් ඒ දවසේදී වෙන වෙනත් පින්වතුන් තම තමන්ගේ විශේෂ අරමුණු ඉදිරිපත් කරගෙන මේ දාන පින්කමට සම්බන්ධ වෙන්නේ. ඒ අනුව අද දවසේදී මේ දාන පින්කමේ යෙදෙන මදුචි ඉස්ලානායක නෝනාගේ බලාපොරොත්තුව මාස 3කට කලින් ජීවිතයෙන් සමුගෙන ගිය W.A. නාලනී මෑණියන් වහන්සේ සිහිපත් කරගෙන ඒ මෑණියන්ට පරලෝ යහපත පිණිස පින් අනුමෝදන් කිරීමට මේ හිත මිත්‍රාදීන් සම්බන්ධ කරගනිමින් මේ පින්කම සිද්ධ කරන්නේ. වාසය කළ මෑණියන් වාසය කළ මව්බිමේ ඒ තමන්ගේ නිවසේ අනිකුත් දූර ඥාති මිත්‍රාදීන් විසින් ඒක රාශී වෙලා අද මහදම් පවත්වා පින් අනුමෝදන් කර අතරේ තමන්ගේ යුතුයකම ඇටියට සලකාගෙන මේ දුර බැහැර රටේ වාසය කරන ගමන් මේ කටයුත්ත නිසි ආකාරයෙන් සිදු කරන්න කල්පනා කළේ. ඒ මෑණියන්ට උවමනා කරන්නේ පරලෝ ජීවිතයක් යහපත් ආකාරයෙන් අත්කර ගැනීම සඳහා ආයුමය වශයෙන් අවශ්‍ය කරන මේ පින්ඵලයක්. ඒ නිසා අපි පුරුදු වෙලා ඉන්න ආකාරයට කෙනෙක් මේ පරලෝ ගියාම ජීවිතේ උපරිම ආයුෂය භුක්ති නොවිඳ හැම කෙනෙක්ම වගේ මේ පරලෝ යන්නේ අද කාලේ. එවැනි අයට යහපත් ආත්මභාවයක් හිමි කරගෙන ඒ ආයුෂය ඇති කර ගැනීම සඳහා ආයුමය පින්ඵලයක් ලැබෙන හැටියට මේ දාන පින්කමේ යෙදෙන්නේ. දානං දෙන්තෝ ආයුං දේති කියලා බුදුහාමුදුරුවෝ දෙසු නිසා
ආහාර පාන හැකිතරම් පුද්ගලයන්ට පරිත්‍යාග කිරීමෙන් ලබා දීමෙන් ඒ පින් පළාත් කරගෙන ඒ පින් අනුමෝදන් කරන්නේ ඒ මෑණියන්ට පරලෝ යහපත පිණිස මේ අවස්ථාවන විට ජීවිතයෙන් සමුගෙන ගොස් තුම්මසක් ගත වෙන නිසා සමහර වෙලාවට යහපත් වූ ආත්ම භාවයක් වෙනුවෙන් සුදුසු මෞපසක් ලබාගෙන තිබෙනවා නම් ඒ ශක්තිය ඇති කරගෙන බාධකයන් වළක්වාගෙන ඒ බලාපොරොත්තු වන උසස් ආත්ම භාවය හිමි කර ගැනීමට එසේ නොමැතිව තවදුරටත් ආත්ම භාවයක් අපේක්ෂාවෙන් සිටිනවා නම් ඒ සඳහා සුදුසු අවස්ථාව සලසා දීම සඳහා මේ ආකාරයට මේ දන් පින්කම් කරමින් මේ පින් අනුමෝදන් කරන්න. ඒ මෑණියන් ජීවත් වෙලා සිටි කාලයේදී බුදුහාමුදුරන්ගේ නියමයේ පරිදි ලෝක ධර්මතාවය අනුව අපි කළ ගුණ සැලකීම වශයෙන් ඒ කළ යුතු උපකාර අවශ්‍ය කරන පරිදි අනුජනවන සිද්ධ කළා. නිරන්තරයෙන් මේ දුර බැහැර වාසය කළා වුණ සොයා බලමින් ඒ බෙහෙත් ඒත් ආදීට අවශ්‍ය කරන ආධාර උපකාර ලබා දෙමින් මේ රටේ යවිය යුතු කිසියම් බෙහෙතක් තිබෙනවා නම් ඒ දේවල් ලබා දෙමින් මේ උපකාරයන් නිසි පරිදි සිදු කළා. ඒ විදිහට සිදු කරලා නොයෙක් බාධක තිබුණා වුණත් ඒ මෑණියන්ගේ අවසන් කටයුතු වලට සම්බන්ධ වෙලා ඒ හද්දවසේ දාන පින්කම් ආදීට සම්බන්ධ වෙලා ඒ කටයුතු සිදු කරනවා. මේ අපි හුරු පුරුදු වෙලා ඉන්න හැටියට විශේෂ අවස්ථාවක් වශයෙන් සැලකෙන මේ 3 මාසයක් ගත වෙන වෙලාවේදී සිදු කරන පින්කම මේ සිද්ධ කරන්නේ. බුදුහාමුදුරු නිරන්තරයෙන් අවධාරණය කළේ මූලික වශයෙන් Tamanට සිද්ධ වෙච්ච උපකාර කල්පනා කරලා ඒ උපකාර කළ ඕනෑම කෙනෙකුට ප්‍රතිඋපකාර දක්වන ලෙස මේ ප්‍රතිඋපකාර දැක්වීමේදී මූලික වශයෙන් සිදු කරන්න ඕන වෙන ජීවත් වෙලා සිටින කාලයේදී කළ යුතු සංග්‍රහ සැලකෙමි. පළමුවෙන්ම දෙමව්පියන්ට අතිරේක අනිකුත් Tamanට උපකාරවත් වෙච්ච වෙනත් අයට එසේ කරලා මිය පරලොව ගියාට පස්සේ මේ ආකාරයේ පින් අනුමෝදන් කරන්නේ දෙමව්පියන්ගේ අපේක්ෂාවක් බලාපොරොත්තුවක් ඉෂ්ට කර දීමේ බලාපොරොත්තුව ඇතිවමයි. දෙමව්පියන් විශේෂයෙන්ම Tamanගේ දූ දරුවන් විසින් Taman මිය පරලොව ගිය පසුව පින් සිදු කොට පින් අනුමෝදන් කරාවි කියන බලාපොරොත්තුවක සිටිනවා කියලායි බුදුහාමුදුරන් දෙසුවේ. එහෙම එකක් අපිට කියලා නැති වුණාට අම්මලා තාත්තලා කවදාවත් එවැනි අපේක්ෂාවක් එවැනි බලාපොරොත්තුවක් දෙමව්පියන්ගේ සිත් තුළ තිබෙනවා කියන බව බුදුහාමුදුරන් තමයි ලෝකයට මුලින් දේශනා කළේ පැවසුවේ. ඒ අනුන්ගේ සිත් දැකලා ඒ කරුණ කියන්න පුළුවන් නිසා උන්වහන්සේ ඒ ප්‍රකාශ කළේ. ඒ නිසා ඒ ධාම පිළි අරගෙන අපිට දෙමව්පියන් කියලා තිබුණත් නැතත් පින් අනුමෝදන් කරන්නටයි කියලා මේ ප්‍රතිඋපකාර දැක්වීම හැටියට මේ කටයුතු ඒ නිසි පරිදි ආකාරයෙන් සිද්ධ කරනවා. එයින් Tamanට ධිට්ඨ ධම්ම වේදිනී වශයෙන් යහපත් වූ ඵලයක් ලැබෙනවා. මේ පින්කමෙහි යෙදෙන මනුෂ්‍යනෝනට මූලික වශයෙන් ලැබෙන ප්‍රතිඵලය මේ පින්කම කරලා අවසානයේදී මෑණියන් වෙනුවෙන් ඉටු කළ යුතු යුතුයකම කළ යුතු ප්‍රතිඋපකාර දැක්වීමේ ක්‍රියාව මේ 3 මාසයක් ගත වෙන වෙලාවේදී හැකි ආකාරයෙන් සිද්ධ කළා කියලා කල්පනා කරනකොට සිතට ඇති වෙනවා සහනදායී සිතුවිල්ල. යුතුයකම් පැහැර නොහැර ඉටු කිරීම නිසා ඇති වෙන යහපත් සිතුවිල්ල. ඒක තමයි මූලිකව ලැබෙන ධිට්ඨ ධම්ම වේදිනී ඵලය. ඒකම අනිත් පැත්තට කල්පනා කරලා බැලුවොත් මේ කටයුත්ත නොකර මගහැරියා නම් ඒක ජීවිත කාලය පුරාවටම මේ දේ කරගන්න බැරි වුණා කියන පසුතැවිල්ල සිතට දුක් පීඩා ඇති කරන්න බලපානවා. අන්න ඒ විදිහට ආරම්භක වශයෙන් එවැනි යහපත් ඵලයක් මානසිකව ලැබෙන අතරේ මේ සිදු කරගන්නා පුණ්‍ය කර්මයේ පින්ඵලය සමගම කුසල් ඵලය Tamanට සංසාරික වශයෙන් මේ ජීවිතයේ ඉතිරි කාලයට සමගම මේක ආකාරයේ යහපත ඇති කර දීම සඳහා බලපානවා. මේ එකතු කරගෙන සිටින අනිකුත් පින්වතුන් හැම කෙනෙකුටම ඒ ආකාරයට යහපත සලසා ගැනීමට බලපානවා. බුදුහාමුදුරන් වහන්සේ අවධාරණය කරපු කාරණයක් තියෙනවා. යම් ආකාරයක පින්කමක් සිද්ධ කරද්දී රහසින් නොකර හැකිතරම් පුද්ගලයන් ඒකට සම්බන්ධ කරගන්නවා නම් එයින් අතිරේක විශේෂ ඵලයක් ලැබෙනවා කියනවා. අපි සමාජගත ජීවිතයක් ගත කරද්දී නිරන්තරයෙන් වුමනා කරන දෙයක් හුදකලා ජීවිතයෙන් තොරව යහපත් වූ පුද්ගලයන් මිත්‍රයන් ආශ්‍රය කරමින් ඥාතීන් ආශ්‍රය කරමින් සුඛිත මුදිතව ජීවිතය ගත කරන්න බලාපොරොත්තු වෙනවා. යහපත් දූ දරුවන් ඇති කරගෙන ඒ විදිහේ යහපත් වූ පුද්ගලයන් සහිත පිරිස් ඵලයක් ලබාගෙන
සුවපහසුවෙන් තමන්ගේ සමාජ ජීවිතය සතුටින් ගත කරන්නට පුළුවන්කමක් ලැබෙන්නේ යහපත් වූ පින්කම් සිදු කරද්දී එයට අනික් අය හැකිය ආකාරවලින් සම්බන්ධ කරගත් පුද්ගලයන්ට කියලයි දාන කියවෙන්නේ. ඒ නිසා අද මේ රටේ හැටියට හැම කෙනෙකුටම සම්බන්ධ වෙන්න බැරි නිවාඩු සහිත දවසක් නොවෙනවා වුණත් හැකිය ආකාරයෙන් ඒ පුද්ගලයන් සම්බන්ධ කරගෙන මේ පින්කම් සිදු කරන්න කල්පනා කරපු එක ඒ ආකාරයෙන් වටිනවා. ඒ නිසා කල්පනා කරන්න ඔබට යහපත පිණිස අරමුණු කරන මෑණියන්ට යහපත පිණිස මදුසිනවනට වගේ මේ වෙලාවේදී පින්කමට සම්බන්ධ වෙලා සිටින පින්නතුන් ඔබ හැම දෙනාගේම නමින් මිය පරලෝකයේ කිසියම් වූ ඥාතිවරුන් නැති ඒ ඥාතිවරුන්ටත් යහපත පිණිස සංසාරික වශයෙන් යහපත පිණිස සසර කෙලවර නිවන් සුව සඳහා ශක්තියක් පිණිස බලපාන පින්කමක මේ යෙදමින් සිටින්නේ. ඒ අනුව සූදානම් කරගත් දාන වස්තුන්ගේ වෙන් කරගත් අග්‍රභාගය අතිරේක ආලෝක සුවඳ මල් පූජාවන් සමග නවරාදී උතුම් බුදු ගුණයන්ට උපහාර වශයෙන් පූජා කරමු. පූජා වේවා. මේ උතුම් සම්බුද්ධ පූජාව සිදු කිරීමෙන් ලබා ගන්නා පින්ඵල අනුමෝදන් වී තුන් මාසකට කලින් ජීවිතෙන් සමුගෙන ගිය W.A. නාලිනී මෑණියන් වහන්සේ ඇතුළු වර්ග පරම්පරානුගත සියලු ඥාති මිත්‍රාදීන් ඔබ හැම දෙනාගේම පරලෝ යහපත සුගතියක් කරගනිත්වා. දූ දරුවන් ඇතුළු ඔබ හැම දෙනාටම නිරෝගී සුව පිණිස අතීත කර්ම දෝෂයන් යටපත් කර ගැනීම පිණිස අනෙක් නොඑක ආකාරයේ අපල අසවා කටවා දෝෂ රෝග පීඩා අතුරුන්තරාවන් වළක්වාගෙන දියුණුව සලසා ගැනීම පිණිස සසර සුව කෙලවර නිවන් සුව පිණිස ඒකාන්ත වශයෙන් මේ පින්ඵල කුසල් ඵල හේතු වාසනා වේවා කියන ප්‍රාර්ථනාව කරගෙන අපිට ඉතිපිසෝ භගවාන් සම්මා සම්බුද්ධෝ විද්‍යාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස ධම්මසාරති සත්තා දේව මනුස්සානම් බුද්ධෝ භගවාති ස්වාක්ඛාතෝ භගවතා ධම්මෝ සම්දෙක්ඛිකෝ අකාලිකෝ ඒහි පස්සිකෝ ඕපනයිකෝ පච්චත්තං වේදිතබ්බෝ විඤ්ඤෝනේති පටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ උපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ ඥාය පටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ සාමීචි පටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ යදිදච්ඡත්තාරි පුරිස යුගානි අත්‍ර පුරිස පුග්ගලායේස භගවතෝ ශාවක සංඝෝ ආහුනේයෝ පාහුනේයෝ දක්ඛිනේයෝ අංජලි කරණේයෝ අනුත්තරං පුඤ්ඤක්ඛෙත්තං ලෝකස්සාති වන්දාමි චේතියං සබ්බං සබ්බඨානේ සුපටිත්ථිතං ශාරීරික ධාතු මහා බෝධි උදරූපං සකලං සදා යස්ස මූලේ විසින්නෝව සබ්බාරි විජයන්නකාපුත්තෝ සබ්බං යුතං වන්දේ තං බෝධිපාදපං ඒතේ මහා බෝධි ලෝකනාතේන පූජිතාහං ඊතේ නමස්සාමි බෝධිරාජා නමස්තුතේ වන්නගන්ධ ගුණෝපේතං ඒතං කුසුම සන්තසින් පූජයාමි මුනින්දස් සිරිපාද සරෝරුවේ එමි බුද්ධං කුසුමේන නේන පුඤ්ඤේන මේතේන ලබාමි උපම්මිලායාති යතා ඉදම් මේ කායෝ තථා යාති විනාශබා සාරප්පදිත්තේන දීපේන තමදංසි තිලෝක දීපං සම්බුද්ධං පූජයාමි සුගන්ධිකාය වදනං අනන්ත ගුණදන් සුගන්ධිනාං ගන්ධේන පූජයාමි ආගතං සුගන්ධං සීතලං කප්පං වසන්න මధుරං සුඛං පානීයමේතං භගවා පටිගන්නාතු මුත්තමං අතිවාසේතු නෝබන්තේ භෝජනං පරිකප්පිතං අනුකම්ප
පතිගන්නාතු මුත්තමං සේතුනෝ බන්තේ සවන්තං පලාපලං අනුකම්පං උපාදාය පතිගන්නාතු මුත්තමං අදිවාසේතුනෝ බන්තේ සද්ධාය පූජිතං අනුකම්පං උපාදාය පතිගන්නාතු මුත්තමං ඉදම්මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදම්මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදම්මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ තාචම්මේහි සම්පදං පුඤ්ඤ සම්පදං දේවානුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා තාචම්මේහි සම්පදං පුඤ්ඤ සම්පදං සබ්බේ භූතානුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා තාචම්මේහි සම්පදං පුඤ්ඤ සම්පදං සබ්බේ සත්තානුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා කායේන වාචා චිත්තේන පමාදේන මයං අච්චයං කමමේ වන්තේ භූරි පඤ්ඤ තථාගත කායේන වාචා චිත්තේන පමාදේන මයං අච්චයං කමමේ ධම්ම සංදික්ඛික අකාලික කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්චයං කමමේ සංඝ සුපටිපන්න අනුත්තර විනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගම සතං සමාගමෝ තු යාව නිපාන පත්තියා විනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ තු යාව නිපාන පත්තියා විනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ තු යාව නිපාන පත්තියා ධම්මේ පුඤ්ඤං ආසවක්ඛාං හෝතු සම්බ දුක්ඛා පුඤ්චතු. ඒ වගේම සූදානම් කරගත් දාන වස්තුවේහි අතිරේක භාගය සංඝ සතු කොට පූජා කරමින් බලාපොරොත්තු වෙන පින්ඵල ශක්තිමත් කරගෙන ඒ නිපරලෝකීය මෑණියන් වහන්සේට පින් අනුමෝදන් කිරීමටයි බලාපොරොත්තු වෙන්නේ. ඒතාන පූජාච කතා උදාරා කියලා බුදුහාමුදුරුවෝ දේශනා කළ විදිහට මේ පරලෝකීය අය වෙනුවෙන් කරන්නට තිබෙන උදාරම වටිනාම කටයුත්ත තමයි මේ සිද්ධ කරන්නේ. පින් ලැබෙන නොඑක ආකාරයේ කටයුතු තිබෙනවා. ඒ නොඑක ආකාරයේ පින් ලැබෙන කටයුතු අතරේ මම පෙර සඳහන් කළ පරිදි මේ ආහාර වස්තු මුල් කරගෙන අපි මේ පින් අනුමෝදන් කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ පරලෝකීය අයට. ඒ ආයුමේ පින්ඵල අත්කර ගැනීමට මෙමගින් පුළුවන්කමක් තිබෙන නිසා. ආහාර අනුභව කරන හැම කෙනෙකුටම අපි ලබා දෙන්නේ ආයුෂයක්. ආයුෂයට අමතරව ඒ ලබා ගන්නා ආයුෂයේ යහපත් භාවය වෙනුවෙන් සපය බලය ප්‍රඥාව වර්ණවත් භාවය කියන මේ ශක්තියනොත් මේ ආහාර තුළ තිබෙනවා. ඒ කියන ශක්තිය ලබා දීමෙන් ඒ දේවලට සරිලන පින්ඵල අත්කර ගන්න පුළුවන් වෙනවා. කෙනෙකුගේ ජීවිතය සුඛිත මුදිතව ගත කිරීමට ඒ හැමදේම වුණා කරනවා. ඒ නිසා ඒ නොඑක ආකාරයෙන් Tamanගේ රූප ශාස්ත්‍ර හැකියාවන් භාවිත කරමින් සකස් කරගත් ආහාර ශ්‍රද්ධා භක්තියෙන් කරුණාවෙන් යුතුව යහපත් ලෙස හැම කෙනෙක්ම අනුභව කරත්වා කැමැත්තෙන් අනුභව කරත්වා කියන ප්‍රාර්ථනා ඇතිව දානයේ හැටියට පින්තුන් ආහාර සූදානම් කරන්නේ වෙනත් ආකාරයකින් සූදානම් කරන Tamanට අනුභව කිරීමට සූදානම් කරන ආහාර වලට වඩා වෙනස් ආකාරයෙන් වැඩි සැලකිල්ලකින් ගෞරවයකින් සිදු කරන්නේ.
ඒ විදියට සූදානම් කරගෙන පැමිණි ආහාරයේ සසු භාගය තමයි ඒ දානීය වශයෙන් සසුන දෙසා පූජා කරන්න බලාපොරොත්තු වෙන්නේ. මේ ශක්තිමත් පින්ඵලයක් ඇති කර ගැනීම සඳහා අපි තුන් ආකාරයකින් කල්පනා කරලා ශාසනයට පූජාව කරන්න උවමනා කරනවා. පළවෙනි දේ තමයි මේ පින්නතුන් මේ වෙලාවේදී දාණයට සම්බන්ධ කරගන්නේ එක් ස්වාමීන් වහන්සේ කෙනෙක් පමණක් වුණා. මේ දාණය අපි පූජා කරන්නේ මේ ස්වාමීන් වහන්සේට පමණක් නෙමෙයි බුදුහාමුදුරන් වහන්සේ විසින් ඇතිකොට වදාළ උන්වහන්සේගේ දහමින් ප්‍රයෝජන ලබාගෙන සසර දුකින් මිදී නිවනටපත් වෙච්ච ඒ රහතන් වහන්සේලා ඇතුළු අතීතයට එකතු වෙච්ච සියලු ශ්‍රාවකයන් වහන්සේලාගේ සීල ප්‍රඥාදී ගුණයන් අරමුණු කරගෙන ගුණයන්ට දක්වන උපහාරයක් වශයෙන් මේ පූජාව සිදු කරන්නේ. බුදු ගුණයන් උදෙසා ඒ බුද්ධ පූජාව පූජා කළා හා සමානවම. ඒ වගේම ලෝකේ පුරා මේ අවස්ථාවේදී වැඩ සිටින සියලු ශ්‍රාවකයන් වහන්සේලා අනාගතයේදී සසුනට එකතු විය හැකි සියලු ශ්‍රාවකයන් වහන්සේලාගේ ගුණයන් සීකරගෙන සීලාදී ඒ ගුණයන්ටත් අපේ මේ දානය උපහාර වේවා කියන සිතුවිලි ඇති කරගන්න. දෙවනුව තමයි කල්පනා කරන්නේ සසුන පවත්වාගෙන යන ස්වාමීන් වහන්සේලාට මේ අපේ දාන පූජා උපකාරයක් වේවා පිහිටක් වේවා කියලා. ඒ විදිහට සසුනේ උපකාරයට සසුනේ පැවැත්මට උපකාරවත් වීමෙන් අපි බලාපොරොත්තු වේ යුතු අනිත් දය තමන්ට වගේම අනන්ත වූ පිරිසකට දන්නා නොදන්නා පිරිසකට දන්නා නොදන්නා කාලයක් පුරා මේ අපි අදහන පිළිගෙන සිටින බුදුදහමින් ප්‍රයෝජනයක් ලබාගෙන පින් සිදු කරගෙන කුසල් පලත් කරගෙන ආශිර්වාදයන් ලබාගෙන යහපත සලසා ගැනීමට මේ ශාසනය පිහිට වේවා කියන ප්‍රාර්ථනාව බලාපොරොත්තුව ඒ පරාර්ථකාමී සිතුවිල්ල ඇතිව තමයි සසුන උදෙසා මේ කරන උපකාරය සිද්ධ කරන්න කියලා කල්පනා කරනවා. ඒ විදිහට කල්පනා කළාම තමයි මේක පොදු පූජාවක් හැටියට අපිට සලකන්න පුළුවන් වෙන්නේ. ඒ ආකාරයෙන් සිදු කරන පූජාවකින් තමයි සමදා නොනැසෙන සසර කෙලවර දක්වා තමන්ට යහපතක් කර දෙමින් අනුගාමික නිදානයක් ලෙස තමන් සමග ගමන් කරන පින්ඵලයක් අත් කරගන්න පුළුවන් වෙන්නේ. ඒ සමගම තමන්ගේ වටිනා කාලය ශ්‍රමය ධනෙ මේ වෙනුවෙන් නිර්ලෝභීව වැය කිරීමෙන් අතහැරීමෙන් ඇති කරගන්නා කුසල් ඵලය අපි බලාපොරොත්තු වෙන උතුම් නිවන් සුව වෙනුවෙන් බලපානවා. ඒ නිසා කල්පනා කරන්න ඒ මෑණියන් වෙනුවෙන් යුතුයකම් ඉටු කිරීම කළගුණ සැලකීම හැටියට තමා විසින් මේ ආකාරයට සිද්ධ කරන්න ඕනයි කියලා කල්පනා කරලා යම් ලෙසකින් මේ වැඩි පිරිසක් වසන වැඩි පිරිසක් ජීවත් වෙන වැඩි පිරිසක් එකතු වෙලා මේ මහදන් පවත්වා පින් අනුමෝදන් කරන තැනින් පින් නොගෙන මේ දුර බැහැර වසන ඒ තමන්ගේ දියණිය විසින් අනුමෝදන් කරන පින මම ගන්නවා කියන සිතුවිල්ලක් ඇතිව ඒ මෑණියන් යම් ලෙසකින් මේ පැත්තට හැරුණොතින් ඒ හැරුණු මෑණියන්ට ඒ අවශ්‍ය කරන ඵලය උපකාරය ලබා ගැනීමට අවස්ථාවක් ඇති කරමින් සිද්ධ කරන මේ දාන පින්කම. ඒ අනුව යහපත සලසා ගැනීමට ඉඩකඩක් බහුල වශයෙන් තිබෙන්නට ඉඩකඩක් තිබෙනවා. සමහර වෙලාවට අපි අසා තිබෙන විදිහට යම් යම් ආකාරයේ කතන්දර වලින් ඒ විදිහට දුර බැහැර වසන දරුවන් කෙරෙහි වැඩි අවධානයක් යොමු කරගෙන මේ පරිලෝකීය අය පින් අනුමෝදන් කරන් උනන්දු වෙච්ච වෙලාවල් තිබෙනවා. ඉතින් එහෙම අවස්ථාවක් තිබුණොත් වැඩි ඵලයක් මේ මෑණියන්ට මේ තුලින් අත් කරගන්න පුළුවන් වෙනවා. එහෙම වුණොත් ඒ විදිහට එසේ නොමැතිනම් ඒ නිවසේ පින්නතුන් විසින් සිදු කරන පින්ඵල වලටම මේ පින්ඵලත් එකතු කරගනිමින් මේ මෑණියන් වහන්සේ මේ උතුම් පින්ඵල අනුමෝදන් වී පබ්ලුවේ නාරණී මේ මාත්මේ පරිලෝ යහපත සුගතිය අත් කරගනිත්වා. වෙනත් යම් කිසි පින් අපේක්ෂා කරන කිසියම් ඥාතිවරයෙක් හිතවතෙක් ඇතනම් ඒ අයත් හැකිය කියලා මේ පින් අනුමෝදන් වී පරිලෝ යහපත සුගතිය සලසා ගනිත්වා. ඒ අයට වගේම පින්තුන් ඔබ හැම දෙනාටම බලාපොරොත්තු වෙන යහපත අත් කර ගැනීම සඳහා සසර සුව කෙලවර නිවන් සුවත් කර ගැනීම සඳහා මේ පින්කම තුළින් අත් කරගන්නා පින්පලත් කුසල් පලත් ඒකාන්ත වශයෙන් හේතු වාසනා වේවා කියන ප්‍රාර්ථනාව ඇතිව මේ ආකාරයට කියන අපි දානේ පූජා කරමු. කාලකතානං කල්පඤ්ඤාතිනං පුඤ්ඤත්තාය
හිතාය සුඛාය ඉමං වික්ඛං සපරික්කාරං බුද්ධ පමුකස්ස සකලස්ස වික්ඛු සංඝස්ස දේම කාලකතානං අම්මාකං ඥාතීනං පුඤ්ඤත්තාය අම්මාකං ච අත්තාය හිතාය සුඛාය ඉමං වික්ඛං සපරික්කාරං සාට්ඨ පරික්කාරං බුද්ධ පමුකස්ස සකලස්ස වික්ඛු සංඝස්ස දේම කාලකතානං අම්මාකං ඥාතීනං පුඤ්ඤත්තාය අම්මාකං ච අත්තාය හිතාය සුඛාය ඉමං වික්ඛං සපරික්කාරං සාට්ඨ පරික්කාරං බුද්ධ පමුකස්ස සකලස්ස වික්ඛු සංඝස්ස දේම චිතං පත්තිදං දුයං කිප්පමේව සමිජ්ජතු සබ්බේ පුරෙන්දු චිත්ත සංකප්පා චන්தோ පන්නරසි යතා සමස්තමාර කුඤ්ජර කණ්ඩේර වේන්ද්‍රාය මානෝ භාග්‍යවත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ උදෙසා පළමු කොටසේ සුද්ධ බුද්ධ පූජාව පවත්වා අනදුරමා සංඝරත්නයේ විශේෂ පිරිනමා පුද කරන ලද්දා ඕදාන්මේ කුසලානි සංසයන් ප්‍රථම කොට දෙවියන් විසින් අනුමෝදන් වනු ලබත්වා ප්‍රථම පුණ්‍ය ආනුමෝදනාවෙන් අධික ශ්‍රේයී පීඨියා වූ දෙවියන්ගේ දේවානුභාවයෙන් හා ශ්‍රීමත් බුද්ධ ආදී රත්නත්‍රයානුභාව බලයේ හේතු කොටගෙන මේ සදෑවතුන්ට ආත්ම භාව සංඛ්‍යාත මෙලොවින් දිද්දවන්නා වූ සකලාන්තරාය සරූපද්‍රවයන් නිරුදුට අඳුරුසෙයින් වේද විද්වංසනය කෙරෙත්වා තවද මේ පින්නතුන්ගේ නමින් මිය පරලෝක ප්‍රාප්ත වන්නට යෙදුනා වූ සියලුම ඥාති වර්ගයාටත් මේ පින් අයිතිවීමෙන් දුකේ සුවපත් භාවයට පත්වෙත්වා මේ සෑම දෙනාම මෙතැන් පටන් නිවන් දක්නා ජාති දක්වා සතර සරිසරා වාසය කරන කල්හි සිතුමනා කරන ගුණ ඇතිමතු අනාගත කාලයේදී ලෝපාල වී වදාරණ මෛත්‍රිය සම්මා සම්බුදුරජාණන් වහන්සේ විසින් දේශනා කරනු ලබන මිහිරි ශ්‍රී සද්ධර්ම දේශනාවක් අසා දේශනා අවසානයේදී සෝවාන් ආදී සතර මඟ සතර ඵලයෙන් ප්‍රත්‍යක්ෂ කටයුතු අමාමා නිවන් සම්පත් මළගිය ඥාතීන් ඇතුළු අප සෑම දෙනාට මෙකම සද්ධර්ම මණ්ඩලයකදීම ලැබේවයි සිතා චිත්ත ප්‍රීතියෙන් යුක්තව සාදර සිතින් පින් අනුමෝදන් විය යුතුය. සම්බුද්ධ පූජාවන් පවත්වා සිදු කරගත් පින්බල ඒ වගේම සංඝ සතුන් උදෙසා දානීය පූජා කිරීමෙන් ඒ වගේම සසුනේ පැවැත්මට උපකාර ලෙස අෂ්ට පරිස්කාර ආදිය පූජා කිරීමෙන් සියලු ආකාරයෙන් ලබාගත් පින්බල අනුමෝදන් වී දම්පිලුවේ නාල්දී මෑණියන් වහන්සේ මූලිකවත් අතිරේක වශයෙන් අනිකුත් ඥාති මිත්‍රාදීනොත් පරලෝ යහපත සුගතිය ඒකාන්ත වශයෙන් ඇති කර ගනිත්වා කියන ප්‍රාර්ථනාවෙන් යුතුව ධම්මේ ඥාතිනම් හොතෝ කියලා ප්‍රාර්ථනා සම්බන්ධ වෙලා සිටින ඒ රෝසි අම්මා ඇතුළු මේ පින්තු පුතණන් ඇතුළු ඔබ හැම දෙනාටම
දරුවන්ගේ ආශිර්වාද බලයෙන් මේ වෙලාවට සම්බන්ධ වෙලා නැති ජන්තු දියණියට සමගම නිරෝගී සුව දීර්ඝායුෂ පිණිස අපල දෝෂ අස්වා කටවා දෝෂ ආදී දුරු කර ගැනීම පිණිස මේ උතුම් ආශිර්වාද ඒකාන්තයෙන් නිරන්තරයෙන් හේතු වාසනා වේවා කියන විශ්වාස ප්‍රාර්ථනාවෙන් යුතුව අපි පිළිත් දේශනාවට සාදු කියලා නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්ස කරණීය මත්ත කුසලේන යන්තං සන්තං පදං අபிසමෙච්ච සක්කෝ උචෝච සෝචෝච සෝචෝචස්ස මුදුවනතිමානී සන්තුස්සකෝච සුබරෝච අප්පකිච්චෝච සල්ලංකෝති සංසින්දියෝච නිපකෝච අබ්බගම්බෝ කුලේසු අනනුගිත්තෝ බුද්ධං සමාචරේ කිංචයේන විඤ්ඤෝ පරේපෝ දෙය්‍යං සුඛිනෝ වාකේමිනෝ හොන්තු සබ්බේ සත්තා භවන්තු සුඛිතත්වා ඒකේචිපාන භූතස්සේ තථා වාතාවරාවානමසේසා දීගාවායේ මහන්තාවා මංචිමාරස්සකානුගතු තිට්ඨාවායේ වද්දිට්ඨායේ චලූරේ වසන්තිය විදූරේ භූතාවා සම්භවේසි සබ්බේ සත්තා භවන්තු සුඛිතත්වා නපරෝ පරං නිකුබ්බේත තිමඤ්ඤේ චකත්ත චිනං කංචි ව්‍යාරෝසනා පටික සංඥා ඥාඤ්ඤමඤ්ඤස්ස දුක්ඛ මිච්ඡය මාතා යතානියං පුත්තං ආයුසා ඒක පුත්ත මනුරක්ඛේ වම්පි සබ්බ භූතේසු මාන සම්භාවයේ අපරිමාණං च सब्ब लोकस्मिन् मान संभावये अपरिमाणं उदं अदोच तिर्यं च असब्बादं अवेरं असव इट्टं चरन् सिन्नो वा सयानो वा यावतस्स विदगमिद्दो एतं सतिं अदिट्टय्य ब्रह्मेतं विहारं इदमाहो दिट्टिं चानुपगम्य शीलवा दर्शनेन सम्पन्नो कामेषु विनय्यगेदं नञ् चातु गब्बसेयं पुनरेति एतेन सच्चवज्जेन सब्ब दुःखं विनश्यतु एतेन सच्चवज्जेन सब्ब भयो विनश्यतु एतेन सच्चवज्जेन सब्ब रोगो विनश्यतु मकारुणिको नातो हिताय सब्ब पारिणं पूरयित्वा पारमी सब्बावतो सम्बोधिमुत्तमम् एतेन सच्चवज्जेन होतु ते जयमङ्गलं जयन्तु बोधिया मूले सख्यानन्नद्दिवर्धनो एवं नुय्यं जयो होतु जयस्सु जयमङ्गलं सक्कत्वा बुद्धरत्नं औषधम् उत्तमं वरम् इतं देवमनुस्सानं बुद्धतेजेन सोत्तिना नसन्तु बद्धवा सब्बे दुःखा उपशमन्तु ते सक्कत्वा धम्मरत्नं औषधम् उत्तमं वरम् परिलाभोपशमनं धम्मतेजेन सोत्तिना नसन्तु बद्धवा सब्बे भया उपशमन्तु ते सक्कत्वा संगरत्नं औषधम् उत्तमं वरम् आहुनेयं पाहुनेयं संगतेजेन सोत्तिना नसन्तु बद्धवा सब्बे रोगा उपशमन्तु ते किञ्चिरत्नं लोके विद्यते विविधा पुतो रत्नं बुद्धसमन्नत्ते तस्मासोत्ति भवन्तु ते यं किञ्चिरत्नं लोके विद्यते विविधा पुतो रत्नधम्मसमन्नत्ते तस्मासोत्ति भवन्तु ते यं किञ्चिरत्नं लोके विद्यते विविधा पुतो रत्नं संघसमन्नत्ते तस्मासोत्ति भवन्तु ते शरणं अन्यं बुद्धो मे शरणं वरम् एतेन सच्चवज्जेन होतु ते जयमङ्गलं नत्ति मे शरणं अन्यं धम्मो मे शरणं वरम् एतेन सच्चवज्जेन होतु ते जयमङ्गलं नत्ति मे शरणं अन्यं सङ्घो मे शरणं वरम्
ඒතේන සච්ච වජ්ජේන හෝතු තේ ජය මංගලං ගම්බේතියෝ විවජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු මතේ මමත්වන්තරායෝ සුඛී දීඝායුකෝ භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ බුද්ධානුභාවේන සදා සති භවන්තු තේ භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ ධම්මානුභාවේන සදා සති භවන්තු තේ භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ සංඝානුභාවේන සදා සති භවන්තු තේ තිම්කයක්ඛ භූතානං පාපග්ගානිවාරණං පරිත්තස්සානුභාවේන හන්තු තේ සම්පද්දවේන කත්තයක්ඛ භූතානං පාපග්‍රහනිවාරණං පරිත්තස්සානුභාවේන හන්තු තේ සම්පද්දවේන කත්තයක්ඛ භූතානං පාපග්‍රහනිවාරණං පරිත්තස්සානුභාවේන හන්තු තේ සම්පද්දවේන Thank you.